නාඩුවක් තියෙන හැම වෙලාවකම මම මෙතන. මගේ විනෝදාංශي තමයි බවබෝග වලට සාතු සප්පායම් කරන එක. අපිට ඉතින් අංකල් මේ ගංවල වගේ ඉඩපාඩු නෑනේ. ඉච්චර ඉඩ ඕනේ නෑදුව. ඔයා මල් හිටවනවනේ. මේවත් මල් කියලා හිතන්නකෝ. අපි ඉස්සර තෑගි වලට අරන් ගිය බෝග ಜಾති තමයි. ඒකයි තෑගි බෝග වුනේ. අපි අන්න එහෙම ಜಾතියක්. Kadang kadang sama aja. Maru newsnya kian tay ya be. Kusuma tamai, api tak kiwe. Kusuma tak kiala tini doti ya. Hari hari, be. Api tak wasi wenu edak nang kia palai. Manusia gamen nang ini bohong, wedak kini khati ya. Hari hari, be. Kekerabatan itu mukadi kila kia. Sudu anda kena hiti ya ta. Wedak kan. Hari hari hari. Wadaya itu mukadi kila kia hangko. Api mahatya kila kata kala ata, karena mahatru karena beda nemi ini, nih. Me. Kie nawa nang kie pala netam pala ya lah. Me, api drama sih ke mahatya ini mana itu? Oh, ini aja. Drama sih ke mahatya, mida usaha ganggu tur ada arah beda nawa nih. Gabada waktu ini, drama sih ke mahatya karya lima. Hamas saudara mah ada arah beda nawa. Iwa gimana hamas satria kema, batu piru lalu riak kena. Hari hari bang, api dat genal lah dunia ini. Buat ini memang kami ingin sekali minyusun ada ini. Ah, ini orang drama saya kemarin tiba horor kang karena malu. Eka malu news sih. Eka ada nang drama saya kayak ada anciak kali ini horor apa melawa mereka. Drama saya kayak apa podi podi berarti balik dapu gembar mata kini. Ane eka ta return neka denda meka tamai hunda ma vila. Api me news seka gamat ama di gini gan nang Api yang api lagi. Hey, news seka. Balai news seka. Aami neta isenrat mata le sunir mata le me denda pa. Arre, api oka saksi tek kemana le denda? Ha? Oh, saksi tek. Iya betul. Mata tara mata dewa badu halu ala badu adu iwa ge. Hena gahana apradane mewa. Ahinsaka minisuge dewal hora kane ka. Me sukata mamai api manusia ekatu vela. Pradesiya lekamta pesamak liyenawa. Gamema minisu ekatu vela ekata assara damu. Etakota puluwan ithin hora walla ganna. Me wede iwaranaka kopi kade deha mi kiyala kata arinna. Dannawane. Haminela Sunimal mahattela wage kattiyak innawane gramaseka mahattaya support karana ne api wede dekin ekak wenakan kopi kadeyata yama nathara karamu mokada ithin ape kataluth echchara honda ne ne gramaseka mahattaya inne kohomada ora kama sadharane pennanda ba wage ne hitannawat puluwanda ohoma kenek kiyala ya laistuta boru nam daapuwama ahu wenne ne ne ehema karala badu tika pannana wathi දවස ගානේ මරන් ගිහිල්ලා දැන් ගෙදර බඩු ගොඩ ගහලා ඇති. එහෙනම් අපි 119ට කතා කරලා කියමු. අහිංසක මිනිසුන්ට ගෙනාලා දීපු සහනාධාර ටික ග්‍රාමසේවක මහත්තයා හංගලයි කියලා. යවති මේ කලබලලා වැඩේ අවුල් කරන්නද හදන්නේ? අත්තක නැද්ද? සුගතන්ලා ජාසන්ලා කිව්වා ඒගොල්ලෝ ඒකට වැඩ පිළිලා හදලයි තියෙන්නේ කියලා. සද්දෙන් නෙතු ඉමු. මට නම් මේ ගැන විශ්වාස කරන්නත් අමාරුයි. මොකද මේ නිලධාරි මහත්මයා මගේ කාර්යාලයේ ඉන්න දක්ෂතම
එවැගේම කිසිම වරදකට අහුවෙච්ච නැති අධ්‍යක්ෂින් බහුලම ග්‍රාමසේවක නිලධාරිය. සමාවෙන්ද සර්. එතකොට සර් කියන්නේ මේ අපි මේ බොරු පෙත්සමක් කරන් ආවා කියලාද? නෑ නෑ මං එහෙම කියනවා නෙමෙයි. ඔයාලට මොකක් හරි වරදක් වෙන්න පුළුවන්නේ. සර් වරදක්ද නැද්ද කියලා කියන්න අපි දන්නේ නෑ. අපි මේ කතා කරන්නේ සර් සාක්ෂි ඇතුව. උදේට හිස්මල් අරන් යන මිනිහා අවසරේ මල්ල පුරවල රහින්සක මිනිස්සුගේ බඩු ටික ගෙදරට අරන් යනවා. එක දවසක් නෙමෙයිනේ සර් හැමදාම කරනවනේ. අපිට ලැබෙන්න තියෙන බඩු ටිකකින් සර්. හරි. මං මේ මහත්මයාව ගෙන්නලා මේ ගැන පරීක්ෂණයක් පවත්වනවා. ඒක හරියට හොරාගේ අම්මගෙන් පේන අහනවා වගේ වැඩක් නේ සර්. ආයේ හොරා කියයිද මං බඩු ගෙනියනවා කියලා. සර් හදන්නේ සර්ගේ නිලධාරියා හින්දා මේක ෂේප් කරලා දාන්නද? එහෙම බෑ බඩු ගේනකොට අපි හරියටම අල්ලලා දෙන්න. වැරද්දට හරියටම දඩුවම් දෙන්න. සර් මේක අල්ල ගන්නකන් එයාට කලින් කියන්න එපා. අපි අල්ලලා දෙන්න. නෑ නෑ මං කාගේවත් පැත්තක් ගන්නෙවත් කවුරුවත් නිර්දෝෂී කරනවත් යන්නේ නෑ. කවුරු හරි වරදක් කරලා තියෙනවා නම් ඒ පිළිබඳව සාක්ෂි තියෙනවා නම් ඔයාලා මට උදව් කරනවා නම් මං එයාව හෙටම අල්ලගන්න. හැබැයි මේක බොහොම රහසිගතව කරන්න ඕන වැඩක්. ඔව් සර්. අපිට එන්නන්න. උදේට හිසුරේ අරගෙන යන්න මෙන්න. හැන්දෑවට උරේ පිරෙන සහනාධාර බඩු අරගෙන හෙටි. කිලෝ 50ක් විතර සර් බයිසිකලේ පැනගෙන ඉන්නේ. නම් එන වෙලාව මේ වෙලාව තමයි එන්නේ. යටිය අපිට ෆෝන් එකක් තිබ්බනම් ෆොටෝ එකක් ගන්න තිබුණා බඩු මල්ලත් එක්කම. පිස්සු දනේ. ඕවා ගහන්න ගිහිල්ලා සැක හිතිලා මොකටද ෆොටෝ ගහන්නේ කියලා හයි. නේ යවතිය. එහෙම නිකම්ම බඩු මල්ල ෆොටෝ ගහන්න යන්නේ කවුද? දැන් අර අලුතින් ගහන්නේ සෙල්ෆිද මොනවද කියලා. මං ග්‍රාමසේක මහත්තයා ගාවට ගිහිල්ලා මෙන්න මෙහි මල්ලල ෆොටෝ ගන්නවා. බඩු මල්ලත් අහුවෙන්නම. අනේ ඉතින් එහෙම ගහන්නවත් අපිට ෆෝන් එකක් ඕ. මොකද මේ තුන්දෙනාත් එක්කලා හැන්දෑවේ පාරට වෙලා? අපි මේ අර මේ මාළුකාරයෙක් වෙනකන් ඉන්නවා මේ මාළු ටිකක් ගන්න. ඉතින් ඊපැත්තේ මාළුකාරයා යනවනේ. නෑ මේ අලුත් මාළුකාරේ කරි ඉස්සන් මගුරන් ලොකු ඇලි ගොව්වන් මේ දැන් අල්ලපු මාළු කියාගෙන එන්නේ. අන්නේ මාළුකාරයා ගැනයි කිව්වේ. ආ ඇත්තද? එහෙනම් මාළු අරන් එන්න මං යන්න. මේ මහත්තයා මොනවද උරේ තියෙන්නේ? මේ මේ මට ඕන කරන දෙයක්. ආ උනා නිකන් පරිප්පු සුදුළු උණු උඹලකට වගේ. මේ මේවට මට ලොකුමට රවුමට අහුණා. මං හිතන්නේ පපඩම්. කලන්. වඩියුම්. අද පොඩි නිවාඩුවක් දැම්. මට එළවලු ටිකට පෝර දාන්න සාතු සප්පයන් කරන්න. පහුගිය දවස් ටිකේම වෙලාවක් තිබුණේ නැහැ. විදාසුල දිගටම සහනාධාර බෙදනවනේ. මොනවටද රාමසේක මහත්තයෝ සහනාධාර? අටුව ආදායම්ලාභී පවුල් වලට මාස 3ක් වියලිසලාක දෙනවනේ. මොනවද ඒ සහනාධාර වල තියෙන්නේ? හාල්, පිටි, කරවල, පරිප්පු වගේ උයන පිහින දේවල්. තව සබන් රුපියල් 5000ක විතර එක්කෙනෙකුට මාසෙකට බඩු දෙනවා. සහනාධාර දෙනේ ඉඳද මන් දන්නේ. අපේ කඩේට දැන් බිස්නස් අඩුයි. ගමේ කට්ටිය වැඩි එන්නේත් නැහැ. ආවත් වැඩි කතා බහකුත් නැහැ. ආපු ගමන් දුවනවා. මාත්මේ අහන්නමයි හිටියේ. වෙනදාට කෝපි කඩේට ඇවිල්ලා පැල් බැඳගෙන දාන් අඳින සුගතන්ල ඩිංගිලා හුරතලාලා වගේ අය දැන් ඉන්නේ නැහෙනි. අඩුම තරමේ අපි දැක්කත් මග අරිනවනේ. ඔය කියනකොට මට මතක්ුනේ පුංචි අම්මේ. මං එනකොට පියවතිලව හම්බුණා. මම කොහෙද දෙන්නේ කියලා යන්නේ මේ කෝපි කඩේ පැත්තුවත් යනවාද කියලා.
එතකොට කිව්වනේ මේ අපි දැන් කෝපි කඩේ පැත්තේ යන්නේ නැහැ කියලා. මං හිතුවා වීල් වලට කිව්වා කියලා. ගමේ කෝපි කඩේ දෙන්න දෙපැත්තේ දෝන් අදින්නේ ගැටු කත පහත කඩේ ලිපත්තේ රංජු ගහින්නේ ගමේ රටේ අයනී අයලා වයිනේ ඔය පුරසාර වැඩකට හොලහයි ආවිනේ ඔන්න කට්ටියම කෝපි කඩේ ඉස්ටයික් කොල්ලා. ඒ මොකද කිරි හොඳ සුගතන් ගොයියා මට හම්බුණා. සුගතන් ගොයියා කියනවා කඩවල් ගාන ගිහින් නිකන් කයිවරුව ගා හිටපුවාම කාලේ අපත යනවා. සුගතන්ට ඕක තේරෙන්න මෙච්චර වයසට ගිය එකයි පුදුමේ. අනේ ඒක කියන්නේ. ආනිනේ යාසොන්න කියනවා මන් තමයිලු කෝපි කඩේට ඇවිල්ලා කේලම් කියන්නේ. හැබැයිද ආනිනේ මං කඩේට ඇවිල්ලා කියපු කේලම මොකද්ද? ඈ? ආමිනේට මං එහෙම කේලම් කියලා තියනවද? ගීතා ටීචර්. ගීතා ටීචර් කියන්නේ මං කඩේට ඇවිල්ලා කේලම් කියලා තියනවද? කවුද කිරි හොඳට කේලංකාරයා කිව්වේ? වෙන කවුද ඉතින්? පියවතිය තමයි. මං යද්දි පියවතියේ ලොකු සාකච්ඡාවක කට්ටියම. මං දැක්ක ගමන් පියවතිය ඕන් එන. ඕක තමයි කෝපි කඩේට ආමිනේට කේලම් කියන්න ගිහිල්ලා. නතර කරපල්ලා කියන මට ඇහුණා. මම මුන්දලාට දෙකයි කිව්වේ දෙකයි නෙවෙයි 3යි 4යි 5යි කිව්වා මං ආවෙන්න ඒ ඔය උරේට කිලෝ 50ක විතර බඩු අල්ලනවා කුසුමයි පියවති මග රැකලා ඉඳලා චාටුවෙන් කතා බහට වැටිලා ඔව් මල්ලෝබල බැලුවලු ඕ පරිප්පු සුදුලෝණු පපඩං අහු වෙන්න තිබුණලු අපිටම හරියට හිඳි චිත්‍රපටයක් අල්ලේ දුකටන් අයියේ ඈ හැන්දෑවට හොන්න හොර බඩු ටික අරගෙන එනවා ඈ එතකොට අපි පැනවල්නවා කොහේ ඈ ඒ ප්‍රාදේශීය ලේකම්තුමා වෙනවා කිව්වා වෙන නඩුව විභාග කරන්න මෙතනට. හැබැයි හතරා මාර වෙනකොට සර් මෙතන ෂුවර් නෑ. හොරබඩු කියන පටන් ගත්තට පස්සේ මිනිහා ඉන්නේ හැන්දෑ වෙලා. ඒ ටයිම් එකේ මිනිස්සු යහට යහට වෙන වෙලාවනේ. ඔව්. ඔය බඩු ගෙනල්ලා විකුණනු ඇත්තේ කෝපි කඩේට. එතකොට අපි කෝපි කඩෙන් සල්ලි දීලා අපේම බඩු ගන්නවා. හොරබඩු විකුණනවට කෝපි කඩේට නඩු දාන්න ඕනේ. මම 10 කණුව කැමරා මල්ලිට එන්නකෝ කැමරාවත් තරක්. වැඩි මාට්ටු වෙනකන් පට ගාලා ෆොටෝ ටිකක් ගහලා ඉරිත පත්‍රයේ දාන්න කියමු. මොකද මේ කඩියම එකට එකතු වෙලා. සිරිසේන අයියේ. ඔව්. අපි අද බඩුත් එක්ක හොරු චිත්‍රපටිය පෙන්නනවා. ඒක බාල මහලු හැමෝටම නරඹන්න පුළුවන්. නොමිලේ. ඒක හොඳයි. කාලෙකින් මමත් බයිස්කෝප් එකක් බැලුවේ නෑ. යන්ක යන්ක බඩු තෙක්ක හොර මෙතන වෙන්නේ ආමිනේ ඒව පෞද්ගලිකයි රාසිකතයි ආයි ඉතින් අපි දැනගත්තාම මොකද වෙන්නේ උඹ පැත්තකට වෙලා ඉන්නකෝ සමහරවිට මේවට හාමිනේටත් වග කියන්න වෙයි මොකද්ද බලේ ඒ හරුපි තේරුම බලාගෙන ඉන්නකෝ දැන් වෙලාව හරි මේ වැඩි මාට්ටු වෙයි කියලා දැනගෙන මිනිහා මගේ ඇලියවද්ද දන්නේ නැහැ බං එනවා
Sir, make it in මට ඕන කරන දෙයක්. මට ඕන කරන දෙයක් ගෙනියන්න මට නිදහස තියෙනව නේද සර්? ග්‍රාමසික මහත්තයෝ. ඔබතුමා සහනාධාර ලැබිච්ච දේවල් හවසට ගෙදර යනකොට අරන් යනවා කියලා මට පෙස්සමක් ලැබිලා තියෙනවා. ඒ පෙස්සම ඉදිරිපත් කරපුවාට සාක්ෂිත් තියනවලු. ඒ නිසා කරුණා කරලා මේ මල්ලේ මොනවද තියෙන්නේ කියලා මට පෙන්නනවා. හැමදාම උදේ යනකොට හිස්සුරය කරගෙන යනවා. ඔව්. ආයි හවසට එනකොට ඉවුරේ පිරලා තියෙන්නේ. ඔව්. එතකොට ඉවුරේ තියෙන්නේ සහනාධාර බඩු. වැරදි. මේකේ තියෙන්නේ මොනවද කියලා මම දැන් ලියලා පෙන්නන්න. වෙලිච්ච ගොම මොනවටද වෙලිච්ච ගොම අරයන්නේ සර් නිවාඩු තියෙන හැම වෙලාවකම මම මගේ ගෙවත්තේ එළවලු බෝග වගා කරනවා වගාවට ඕන කරන පෝර හදාගන්නේ මම ගොම හොඳ පෝර මම වැඩට යනකොට පුරයක් අරන් ගිහිල්ලා හවසට එනකොට වෙලිච්ච ගොම එකතු කරගෙන එනවා මම මගේ බයිසිකලේ හෑන්ඩ් ග්ලව්ස් දෙක තියාගෙනමයි ඉන්නේ අනික සර් මං කොහොමත් බයිසිකලේ යන්නේ නැනේකේ මට මේකේ ආර්ථික ලාභයක් තියෙනවා අනිත් එක ගොම කියන්නේ නිධානයක් ඒ නිසා තමයි මගේ ගෙවත්ත මෙච්චර සරුසාර හැමෝටම ඇහුණානේ නේද ආ හැමෝම ඇවිල්ලා බලා ගන්නකො මේ මල්ලේ තියෙන්නේ සහනාධාර නෙවෙයි බලා ගන්න ඒක තමයි උඟ දෙනෙන් මේක සාකච්ඡා කළේ හොරෙන් දැන් සමහරු මේක ගැන කතා කළේ කෝපි කඩේටත් හොරේ. ගමේ අය ගමේ වෙන්නේ මොනවද කියලා විමසිල්ලෙන් සැලකිල්ලෙන් ඉන්න එක ගැන ගමේ හැමෝටම ගමේ ග්‍රාමසේවක හැටියට මම ස්තුතිවන්ත වෙනවා. හැබැයි මේ ගැන තවත් ටිකක් හොඳට හොයලා බලන්න. හරියටම දැනගෙන කළා නම් මීටත් වඩා වටිනවා. ඒ වගේම අපි ස්තුතිවන්ත වෙනවා සාධිසිරේ කම්තුමා. ග්‍රාමසේකර ආලාවකේ පැත්ත ගන්නේ නැතුව සාධාරණව මේ රාජකාරිය කරපු එක. මටත් ඇත්තටම හරිම සන්තෝසයි. මොකද මේ මගේ කාර්යාලයේ වැඩ කරන ග්‍රාමසේවක නිලධාරියෙක්. ඒ වගේම මේ අහක දාන දේවල් වලින් ආර්ථික ප්‍රතිලාභයක් ලැබෙන විදිහ දෙයක් කිරීම ගැනත් මට හරිම ආඩම්බරයි.